2020 මහමැති වර්ණය කියන්නේ රටේ ඉරණම තවත් අවුරුදු 5කට ආණ්ඩුවකට බාර දෙන්න සූදානම් වෙනවා. ඒ වගේම රටේ ජනතාව මේ ඡන්දෙන් 225කට රට බාර දෙන්න යනවා. බදුල දිස්ත්‍රික්කේ ජනතාව 9 දෙනෙකුට අපේ දිස්ත්‍රික්කේ බාර දෙන්න යනවා. ඉතින් අපි මේ වෙනකොට මැති වර්ණයේ සියලු කටයුතු සූදානම් කළා. අපි ඡන්ද මධ්‍යස්ථානට අපි මේ ඡන්ද දාන්න එන ගමන් මේ ඉන්නේ. අපි කියන්න කැමති රටේ ජනතාවට මේ මෙවර පාර්ලිමේන්තුව සුවිශේෂ පාර්ලිමේන්තුවක් වෙනවා. එක පැත්තකින් මෙරටේ අධික බලයක් අරන් එක්සත් ජාතිපක්ෂ ඡන්ද සහ සජිත් ප්‍රේමදාස පිලේ ඡන්ද අරගෙන මහින්ද රාජපක්ෂ මහත්තයලා මුදලට තනතුරු වලට ආණ්ඩුවක් හදයි. අන්නේ හිතුවක්කාරී ආණ්ඩුව නැත්නම් බලලෝභී ආණ්ඩුව නැත්නම් අධික බලයක් අරගෙන අධික පීඩාවකට ජනතාව පත් කරන සූදානම් වෙන ආණ්ඩුව සමග කරට කර සටනක් දෙන්න ජව සම්පන්න සටන්කාමී විපක්ෂයක් හදාගන්න උවමනාවක් තියෙනවා. අන්නේ සදා රටේ ජනතාව මාලිමාව වටා මේ වෙනකොට එක් වෙලා ඉවරයි. දෙපැත්තව සම්බන්ධව කලකිරිච්ච පිරිසක් මේ වෙනකොට මාලිමාවත් එක්ක එකහුවලා තියෙන්නේ. ඉතින් අපි දකිනවා මේ පෙර පාර්ලිමේන්තුවේ සුවිශේෂ බලයක් මාලිමාව නැත්තම් ජාතික ජන බලවේගය අපි ලබනවා. බදුල්ල දිස්ත්‍රික්කේ ජනතාවත් මේ වෙනකොට අපි සූදානම් කරලා තියෙන්නේ සුවිශේෂ ජයග්‍රහණයක් අපි බදුල්ල දිස්ත්‍රික්කනොත් මෙවර මාලිමාවෙන් අපි ලබනවා. අපි කැමතියි කියන්නේ මේ රටේ ආණ්ඩුවට රටේ ජනතාවාදී යෝජනා අනපනක් ගේනවනම් අපි සූදානම් වට සහය දෙන්න. හැබැයි ජනතාවට එරෙහි අනපනක් ගේනවා නම් ජනතාව පීඩාවට පත් කරනවා නම් කොන්දේසි විරහිතව ඒ ආණ්ඩුවට එරෙහිව සටන් වදින පාර්ලිමේන්තුව විතරක් නෙමෙයි මහපාරේ ජාතික ජන බලවේගය අපේ කණ්ඩායම සූදානම් කියන පණිවිඩේ මේ මැතිවරණයේ මොහොතේ අපි දෙනවා. ඒ වගේම රටේ ජනතාවට ආරාධනා කරන අද දවසේ ඔබ ඡන්ද පොලිටික්මට එන්න ඔබේ වටිනා ඡන්දය බලලෝභී දේශපාලන අවුරුදු 72 මේ රට හදන්න බැරි වෙච්ච දේශපාලනේ පරාජය කරන්න මාලිමාවට ලබා දෙන්න. ඒ කියන්නේ ලංකාවේ උගත් වියත් ගොවි කම්කරු ජනතාව එකතු වෙලා සංවිධාන 33කින් සමන්විත සංවිධානයක් තමයි ජාතික ජන බලවේගයේ මාලිමාව අපි ජනතාවට ආරාධනා කරනවා රටේ සැබෑ වෙනසක් කරන්න අපිට ඔබේ වටිනා ඡන්දය ලබා දෙන්න කියලා.